ආයිබෝවන් ඉංග්‍රීසි වේ අපගේ අතිවිශේෂ ඉංග්‍රීසි YouTube channel එක වෙනුවෙන් ඔයාලා සියලු දෙනාම එහෙනම් ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයාලා ලොකු ආසාවකින් මේ ඇවිත් ඉන්නේ මේ වීඩියෝ එකත් එක්ක එක්කවලා ලස්සන කාරණා ටිකක් ඔයාගේ ලයිෆ් එකට ලස්සන කොටස් ටිකක් දාගන්න නේද? ඉතින් ඒ වගේම අලුත් ළමෙක් අපේ channel එකත් එක්ක අද අලුතින්ම සම්බන්ධ වෙලා ඉන්නවා නම් අපේ channel එක subscribe කරලා තියාගන්න පුළුවන්. එතන තියෙන අර bell icon එකත් click කරොත් අපි වීඩියෝ එකක් දානකොටම ඔයාට ඒක නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් හරි මෙහෙමයි දැන් ලස්සන කතාවක් ඔයාලත් එක්ක කතා කරන්න සාකච්ඡා කරන්න තමයි මම යන්නේ. ඒක ලස්සනට අල්ල ගන්නත් ඔයාලා ලොකු ආසාවකින් තමයි මේ ඇවිත් ඉන්නේ නේද වීඩියෝ එකත් එක්ක. හරි අද මොන හරි කාරණාවක් නේ මේ කතා කරන්නේ මොනවද වෙන මොකක්වත් නේ ඔයාට එදිනදා ජීවිතේදී ඔයාගේ daily life එකට තනියම වාක්‍ය හදා ගන්න පුළුවන් pattern එකක් තමයි අදත් කතා කරන්නේ. ඔයාට තනියම වාක්‍ය 50ක් නෙවෙයි 100ක් නෙවෙයි වාක්‍ය 500ක් 1000ක් වුණත් හදන්න පුළුවන් එක්තරා තවත් pattern එකක්. ග්‍රැමර් කාරණාවක් ඔයාලත් එක්ක කතා බහ කරන්න යනවා. මොකද්ද එන? දැන් බලන් ඉතින් මොකද්ද මොන වගේ දෙයක්ද දන්නේ නැහැ නේද? හරි මෙහෙම. දැන් සාමාන්‍යයෙන් අපි එදිනෙදා කෙනෙක්ගෙන් මෙහෙම කතා කරනවද නැද්ද? නිකන් හිතලා බලන්න අපි සාමාන්‍ය එදිනෙදා මේ කෙනෙක්ගෙන් අහන මොනවද? මං දැන් යන්නද නේ? මං දැන් පන්තියට එන්නද නේ? මං පොඩ්ඩක් මොනවා හරි කන්නද නේ? මං මේ පොත පොඩ්ඩක් ගන්නද නේ? මං ටීවී බලන්නද? ඔය වගේ කතා කරලා ඇතිනේ. මොකද්ද මේකෙන් පෙන්නන්නේ? යමක් අපි තාම කරලා නැහැ නේ අනාගතේ ඉදිරියේදී තව ටිකකින් නේ අනාගත අවස්ථාවක අපි මේක කරන්න ඉන්නේ අනිත් කෙනාගෙන් අහනවා. මොකද්ද ප්‍රශ්නයක් අහනවා මේක කරන්නද නේ මම ටීවී බලන්නද මං එහෙ යන්නද මම මේ පත්තරේ පොඩ්ඩක් ගන්නද ඔන්න වැඩේ මොකක්ද ක්‍රියාව කරලා නැහැ අනාගතේ ඉදිරියේදී තමා කරන්න ඉන්නේ අනිත් කෙනාගෙන් අහනවා ඕන තරම් එදිනෙදා කතා කරලා ඇති මේ වගේ කොටස්. ඉතින් අපි බලමු හරියට මෙන්න මේ වගේ වාක්‍ය මේ රටාව ඔයා තනියම වාක්‍ය හදලා sentences practice කරගෙන කොහොමද ඔයාට තනියෙන් වාක්‍ය කොටස් ගොඩනගන්න පුළුවන් කොහොමද මොන ආකාරයෙන්ද කියලා බලමු. හරි. දැන් කරලා නැහැනේ ක්‍රියාව. එහෙනම් මොන කාලද? අනාගත කාලය. ටීවී බලලා නැහැ බලන්නද? මේ පාඩම් කරන්නද? ඒ අදහස. හරි. එතකොට අනාගත කාල නම් අපි මෙතෙන්දී යූස් කරනවා. දැන් මමනේ මම යමක් කරන්නද කියලා තමයි අහන්නේ. ඉතින් මමත් එක්ක සාමාන්‍යයෙන් අනාගතේ වැඩිපුර යූස් කරන්නේ නේ. මෙතෙන්දී අපි ගන්නවා shall කියන කාරණා. මොකද්ද shall? හරි. එතකොට I shall නේ. හැබැයි අහන්නේ ප්‍රශ්නයක්ද නැද්ද? ප්‍රශ්නයක් අනිත් කෙනාගෙන් අහනවා. මේ ප්‍රශ්නයක් අහන්නේ. මේක මං කරන්නද? නේ. මං දැන් මේ ලියුම ලියන්නද? මං වතුර ටිකක් බොන්නද? බීලා නැහැ අනාගතේ. එහෙනම් shall තමා කතාව වෙන question form එක ප්‍රශ්නයක් නම් මොකද්ද කරන්න ඕනි? මොකද්ද? shall කියන කෙනා ගේන වාක්‍යයේ මුලට වාක්‍යයේ ඉදිරියට මොකද්ද shall? එහෙනම් I shall නෙවෙයි shall මුලට දාපු ගමන් shall I. මොකද්ද කතාව? shall I. shall I කියලා ඔයාලා අහලා ඇති. shall I. දැන් කියන මං එන්නද දැන් පන්තියට එන්නද කොහොමද අහන්නේ? shall I come නේ? shall I come into the class නැත්නම් shall I come in? මං දැන් යන්නද? shall I go there? මම මෙතනින් පොඩ්ඩක් වාඩි වෙන්නද? කමක් නැද්ද නේ? අනිත් කෙනාගෙන් අහන වාඩි වෙන්නද? shall I sit here? shall I sit here? හරිද? වැඩේ අල්ලගන්න මුලට shall දැම්මා. shall I ගත්තා. ගන්න verb එක. වැඩේ verb එක මොකද්ද? verb එක අංක 1 අනිවාර්යෙන්. ඒක will මේ මොනවාද එහෙම වෙනම දාන්නේ නැත්නම් ing දාන්නේ. ඒක වචන ing ස්වරූප මුකුත් නැහැ. verb එකේ number 1 infinitive ක්‍රියාමූල ස්වරූපේ තමා ගන්න ඕනි. හරිද කතාව? හරි. එහෙනම් මොකද්ද? shall දැම්මා ඊළඟට I දැම්මා ඕනම verb එකක් දාලා වාක්‍ය හදන්න පුළුවන් නේ. මං වතුර ටිකක් බොන්නද? බොනකොට කියන්නේ drink. shall I මොකද්ද? shall I? shall I drink some water? මම බත් කන්නද? කොහොමද කියන්නේ? කාලා නේ අනිත් කෙනාගේ මම දැන් කන්නද බඩගිනි නේ. I am very hungry. කොහොමද? shall I eat rice? නැත්නම් මොනවා හරි කන්නද මං එන? shall I eat something? මම මේ පොත පොඩ්ඩක් ගන්නද? යාළුවගෙන් අහන කොහොමද? මං ගන්නද පොඩ්ඩක් පොත? කොහොමද? shall I take? ගන්නවට කියන්නේ take නේ. shall I take this book? shall I take this book? ඉතින් ඕක නෙවෙයි කතාව. ඔය ක්‍රමයට ඔයා කොහොමද තනියෙන් වාක්‍ය 100ක් නෙවෙයි 500ක් 1000ක් උනත් හදන්නේ. ඉතින් මම ලස්සන රටාවක්, කොටසක්, ෆෝමැට් එකක්, chart එකක් මෙන්න මේ බෝඩ් එකේ දාලා ඔයාලට පෙන්නන්නම් කොහොමද ඔය කාරණා ගන්නෙ. ඔයා තනියම කොහොමද වාක්‍ය හදන්නේ කියලා. right? අපි එහෙනම් බලමු මේ කොටස මොකද්ද
කියලා. හරි. එහෙනම් දැන් අපිට මෙන්න මේ බෝඩ් එකේ මම දාලා දිනවා අපිට බලා ගන්න පුළුවන් ලස්සන කතාවක් රටාවක් මොකද්ද රටාව? ඔයාට තනියෙන් වාක්‍ය කොටස් නිර්මාණය කරගන්න හදාගන්න මේ ක්‍රමයට. මොකද්ද? shall I කියන භාවිතයෙන් තනියෙන් වාක්‍ය හදන්න පුළුවන්. මම හදන විදියේ ලස්සන ෆෝමැට් එක තමයි දාලා තියෙන්නේ. මෙන්න ක්‍රමේ, මෙන්න chart එක, මේ chart එකට මේ ආකෘතියට මේ ක්‍රමයට අනුව ඔයාට තනියම වාක්‍ය 100ක් නෙවෙයි 500ක් 1000ක් උනත් හදන්න පුළුවන්. බලමුද වැඩේ? බලමු. හරි. දැන් මං කිව්වා කතාව මතකද? මොකද්ද කිව්වේ? මුලින්ම ගන්න ඕන shall. එහෙනම් shall කියන එක දාලා තිනවා. shall මුලට එන shall I. ඊට පස්සේ verb එක තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ shall I verb එක අංක 1 අවසානයේ දාන්න ඕන මොකද්ද? අහන්නේ ප්‍රශ්නයක්. එහෙනම් shall I verb එක අවසානයේ question mark එක ප්‍රශ්නාර්ථ ලකුණක් එන්න ඕන. ඔන්න වැඩි. ඇයි? මොකද මේ හැම එකම question. මේ කරන්නද කියලා තමයි අහන්නේ. ඉතින් මේ කාරණාව අල්ලගන්න කරන විදිය අල්ලගන්න මේක තමයි රටාව. එහෙනම් shall I ළඟට verb එක ගත්තා වාක්‍ය වෙන වෙනම හැදුවා. right කොහොමද හදන්නේ නේද? මොන ආකාරයේද? මෙන්න වැඩි. දැන් අපිට කියන්න පුළුවන් නේ. මම මෙතනින් වාඩි වෙන්නද? මම දැන් එහි යන්නද? මම මෙහි එන්නද? මේ මම මොකක් හරි පොත කියවන්නද? ටීවී බලන්නද? මම පොඩ්ඩක් නිදා ගන්නද? නේ? ඔය වගේ අහන්න පුළුවන්. හරි අහන්නේ කොහොමද? කොහොමද කියන්නේ? මම මෙතනින් පොඩ්ඩක් වාඩි වෙන්නද? අහනවා. මම මෙතනින් වාඩි වෙන්නද? වාඩි වෙනකොට කියන්නේ sit. කොහොමද ගන්නෙ නම්? shall I මොකද්ද මෙන්න වැඩි. shall I sit. මේ ඩොට් ටිකක් දාලා තිනේ ඉතුරු ටිකට අදාළ ඕනම කොටසක් දාන්න පුළුවන් රෙස්ට් එක verb එකකින් පස්සේ ඉතුරු කාරණා. දැන් මෙහි කියන්නේ මෙතන කියන්නේ here. එහෙනම් මම මෙතනින් වාඩි වෙන්නද? shall I sit here. shall I sit here? මම මෙතනින් වාඩි වෙන්නද? shall I sit here? මම එහෙ යන්නද? අනිත් කෙනාගේ අහන මං යන්නද? අවුලක් නැද්ද? කොහොමද කියන්නේ? යනවට කියන්නේ go. එහෙනම් කොහොමද? shall I go? shall I go there? දැන් නැත්තම් අහන මොකද්ද? මං පන්සලට යන්නද? කොහොමද? shall I go to temple? මං පාසලට යන්නද? shall I go to school? නේ? එහෙම නැත්තම් අපි කියන්න පුළුවන් මං කොළඹ යන්නද? shall I go to Colombo? ඒ වගේ වෙනස් කර කර හදා ගන්න පුළුවන්. මම මොනවා හරි කන්නද? දැන් කියනවා මට මාර බඩගිනි මම මොනවා හරි දෙයක් මෙතනින් කන්නද අරගන්නද? මම මොනවා හරි කන්නද? කනවට කියන්නේ eat. කොහොමද අහන්නේ? shall I eat? shall I eat something? shall I eat something? මම මොනවා හරි බොන්නද? කොහොමද කියන්නේ? නම් shall I drink? මෙතනින් එකයි මෙතනින් එකයි මෙතනින් එකයි ගත්ත හැදුව එන වැඩි කටපාඩම් කරන්න එපා කිසිම දෙයක් chart එක අල්ලගෙන ඔයා තනියම හදන්න. ඔයා හදන්න වාක්‍ය. මම වතුර ටිකක් බොන්නද? වතුර වලට කියන water න drink water. එහෙනම් කොහොමද? shall I drink some water? shall I drink some water? හරිද? මං එන්නද පොඩ්ඩක් ඇතුළට එන්නද පන්තියට එන්නද? එනවට කියන්නේ come. එහෙනම් කොහොමද? shall I come in? shall I come in? right? shall I come in? නේද? shall I come in? ඒක තමයි කතාව. එහෙනම් shall I come in? shall I come in? මං ඇතුළට එන්නද? ගොඩක් අවස්ථාවල අපි සාමාන්‍ය වැඩිපුර කතා බහ කිරීමේදී අර මොකද්ද please may I come in? නේ please may I go out? මේ කියන කාරණාවක් දානවා. අර නිකන් ආයාචනයක් ඉල්ලීමක් වගේ කරද්දිත්. right? එතන shall I come in? ඊට පස්සේ කියන්න පුළුවන් මම මේ පොත පොඩ්ඩක් ගන්නද? මේ යාළුවගේ පොත මං කියන පොඩ්ඩක් ගන්නද? එහෙනම් කොහොමද? shall I take? ගන්නවට කියන take. එහෙනම් කොහොමද? shall I take? shall I take? shall I take this book? shall I take this book? මම මේ පොත පොඩ්ඩක් ගන්නද? මං ගීතයක් ගායනා කරන්නද? නේ මං සින්දුවක් කියන්නද? කොහොමද කියන්නේ? ගායනා කරනවා. මොකද්ද කියන්නේ? sing. එහෙනම් කොහොමද? shall I sing? shall I sing a song? shall I sing a song? මේක තමයි කතාව. right? නැත්තම් අහන්න පුළුවන් මොනවාද? මං ක්‍රිකට් සෙල්ලම් කරන්නද? නේ දැන් සෙල්ලම් කරන්නද? කොහොමද කියන්නේ? play. එහෙනම් කොහොමද? shall I play? shall I play? හරි සරලයි. මෙතනින් එකයි මෙතනින් ගත්ත ගමන් වාක්‍ය හදනව නේ ඇත්තටම හැදෙනවා. very simple නේද? shall I play cricket? මම ෆුට්බෝල් සෙල්ලම් කරන්නද? shall I play football? කියන්න පුළුවන් මම නිදා ගන්නද නේ? නිදිමතයි. මම පොඩ්ඩක් නිදා ගන්නද? කොහොමද අහන්නේ? නිදා ගන්නවා sleep. එහෙනම් කොහොමද? shall I sleep? shall I sleep? ඕක තමයි කතාව. දැන් ওই වගේ ඕන තරම් කාරණා වෙන වෙනම ගන්න පුළුවන්. මම කාර් එක පදින්නද? shall I drive the car? නැත්නම් shall I drive a car? මම බයිසිකලේ පදින්නද? එහෙනම් කොහොමද? ride. එහෙනම් shall I ride a bicycle? shall I ride a bicycle? නෝක තමයි කතාව. right? ඉතින් මේක chart එක වගේ මම පොඩි උදාහරණ කීපයක් ඔයාලට දාලා පෙන්නන්නම් කොහොමද වෙන වෙනම නේ සිංහල වාක්‍ය කීපයක් ඉංග්‍රීසියට මේ ක්‍රමයට ගන්නෙ කොහොමද මොන ආකාරයෙන්ද කියලා අපි වෙන වෙනම බලමු.
ඕකේ රයිට්. දැන් මෙන්න මෙතන දාලා තියෙන මම පොඩි උදාහරණ කිහිපයක්. ඒ කියන්නේ සිංහල වාක්‍ය කිහිපයක් දාලා තියෙන ඔයාලට කොහොමද දැන් මේ වාක්‍ය අර ක්‍රමයට අනුව ඉංග්‍රීසියෙන් හදන්නේ. දැන් හරි සරලයි. මොකද shall I කියන එක භාවිතා කරලා use කරලා අපි කොහොමද ඉංග්‍රීසියට මේ වාක්‍ය වෙන වෙනම ගන්නෙ. බලමු. හරි. what is the first one? පළවෙනි කාරණාව තියෙන මොකක්ද? මම ජනේලේ අරින්නද? ඕපන් කරන්නද? නේ කෙනෙක්ගෙන් අහන මේ ජනේලේ පොඩ්ඩක් අරින්නද? ඒ කියන්නේ දාඩියයි දැන් පොඩ්ඩක් රස්නේ වැඩි පොඩ්ඩක් නේ උලම් පාරක් වදිනනේ. ජනේලේ අරින්නද? ඕපන්. කොහොමද ගන්නෙ නා? මොකද්ද ක්‍රමේ? මොකද්ද රටාව? shall I. මොකද්ද shall I? මම ජනේලේ අරින්නද? එහෙනම් shall I. shall I. මේ I කියන එක කොයි වෙලෙත් capital I තමා ගන්න ඕනේ. මොකද මේ I අකුරක් නෙමෙයි මේ වචනයක් ස්වරූපයෙන්. يعني මම කියන අදහසට I ලියද්දී අනිවාර්යෙන් මේ simple I මෙහෙම ලියන්න බෑ. එහෙම ලිව්වොත් වැරදි. අනිවාර්යෙන් වැරදි. මම කියන අදහස එන්න නම් capital I තියෙන්න ඕන. හරිද? හරි. shall I ඊට පස්සේ verb එක. දැන් අපි දන්න ඕනේ. මම ජනේලය අරින්නද? එහෙනම් shall I open? shall I open the window? window. අන්තිමට මොන ලකුණක්ද? full stop නෙවෙයි ඇහුවේ ප්‍රශ්නයක්. ඇහුවේ ප්‍රශ්නයක් question mark. නෙවෙයි. එහෙනම් shall I open the window? Shall I open the window? Right. And the other one next one මොකද්ද මේ කියන්නේ කතාව බලමු. මම පත්තරේ කියවන්නද? කියවනකොට කියන read. read. එහෙනම් කොහොමද? shall I මොකද්ද කතාව? shall I shall දැන් ඔයාට හදාගන්න පුළුවන් වෙනවා. මම කියන්න කලින් දැන් ඔයාට පුළුවන් වෙනවා වැඩි ටික් ගාලා හදාගන්න. මම පත්තරේ කියවන්නද? එහෙනම් shall I කියවනවා verb එක ඊළඟට කියවනකොට මොකද්ද කියන්නේ? read. shall I read? පත්තරය the newspaper. එහෙනම් shall I read the newspaper? newspaper question mark. shall I read the newspaper? shall I read the newspaper? මම පත්තරේ කියවන්නද? මම පොත කියවන්නද? shall I read the book? නේ ඕන එකක් නේ. මම මේ මැගසින් එක සංකරාව කියවන්නද? shall I read this magazine? නැත්නම් ද නෙවෙයි මොනවාද මෙතන තියෙනවා කියන this නේ. shall I read this magazine? ඒ අදහස use කරන්න පුළුවන්. ඒ වගේ ඕන තරම් වාක්‍ය වෙන වෙනම අපිට ගන්න පුළුවන්. right? next one මෙන්න මෙතන කියන කතාවක් බලන්න. මම ලියුම ලියන්නද? ලියනකොට කියන්නේ write. එහෙනම් කොහොමද? මොකද කතාව? shall I මොකද්ද shall I ගත්ත වැඩි shall I shall I ලියනවා මොකද්ද write shall I write the letter නෙවෙයි නම් shall I write the letter මම මේ ලියුම ලියන්නද නැත්නම් මම මේ ලියුම නේ shall I write this letter shall I write this letter ඒ වගේ ඕන තරම් වාක්‍ය ගන්න පුළුවන් මම රචනයක් ලියන්නද කොහොමද essay and essay නා shall I write an essay මම මේ notice එක ලියන්නද නේද කොහොමද shall I write a notice ඒ වගේ වෙන වෙනම ගන්න පුළුවන් ඕනම කාරණාවක් මේ පොඩි උදාහරණ කිහිපයක් විතරයි මීට කලින් දීපු chart එක අල්ල ගන්න කොටස අල්ල ගන්න practice කරන්න උනන්දුවෙන් ඕමනාවෙන් කාරණා ටික ඔළුවට දාගන්න ඉතින් මේ වගේ වාක්‍ය හදන්න ඔයා තනියම හදන්න ඔයාගේ පොත්වල මාක් කරගෙන වෙන වෙන වාක්‍ය 10ක් 15ක් හදන්න ඊට පස්සේ මේ වගේ වාක්‍ය 5ක් විතර හදලා අපේ channel එකේ මේ වීඩියෝ එක යටින් ඔයාට පුළුවන් comment එකක් දාන්න comment කරන්න ඒතර වීඩියෝ එක යටින් අපිට බලන්න පුළුවන් ඔයාගේ හැකියාව අල්ලගෙනද කොහොමද කියලා ඉතින් ඉක්මනින් අපි තවත් ඉක්මනින්ම හමු වෙමු තවත් අලුත්ම වීඩියෝ එකකින් ඉතින් එතකම් පරිස්සමින් ඉන්න හොඳින් ඉන්න අපේ channel එක subscribe කරලා තියාගන්න වැඩ කරන්න practice කරන්න you have to practice this every day හැමදාම practice කළ යුතුයි now wish you all the best okay thank you very much thank you English Way Academy අතිවිශේෂ ඔන්ලයින් පාඨමාලාව මෙහෙවීම රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංග්‍රීසි උපාධාරී ප්‍රවිනිදේශක අසංක ගුරුසිංහ භාෂා සෙසුන්ට රැකියා නියුතු රැකියා අපේක්ෂිත උපාධි අපේක්ෂිත හෝ ඉංග්‍රීසි අවශ්‍ය ඕනෑම අයෙකුට දැන් අපගේ සුපිරි ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් සමග සම්බන්ධ විය හැකියි නොමිලේ ලියාපදිංචි වීම සඳහා ඔබගේ නම සහ ලිපිනය 071 64 04 196 WhatsApp හරහා එවන්න ලියාපදිංචි සහ මුල් මාසය සම්පූර්ණයෙන්ම නොමිලේ English Way Academy අසංක ගුරුසිංහ